හරි අදනිය දුවපුතේ අද මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දිනපතා ගැටලුවක් වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක. ඒතර අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඊටාත්ම වැදගත් කොටසක් වන context diagram ආශ්‍රිතව ගැටලුවකට කොහොමද පිළිතුරු සපයන්නේ කියන එක. එතකොට අපි SDLC පාඩමට අදාළව එතකොට අපිට SDLC පාඩමට අදාළව ඩිසයින් chapter එකේදී අපි යම් කිසි දෙයක් ඩිසයින් කරන chapter එකේදී කතා කරනවා ප්‍රධාන වශයෙන්ම diagramming patterns කිහිපයක් පිළිබඳව. ඒ අතර අපිට තියෙනවා DFD0 නැත්නම් අපි හඳුන්වනවා context diagram. ඊට පස්සේ අපිට සිලබස් එකේ කතා කරන්න තියෙනවා DFD1 සහ DFD2 කියන diagramming patterns දෙක සම්බන්ධව. එතකොට අපි මේ patterns දෙක ගැන කතා කරගෙන යද්දී අපි අපේ වීඩියෝ සීරීස් වල කතා කරා කොහොමද DFD1 එකක්, DFD2 එකක්, DFD0 කියන concepts සම්බන්ධව අපි කතා කරා. එතකොට අද අපි මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන්නේ DFD0 නැත්නම් context diagram එකක් ආශ්‍රිතව කොහොමද ගැටලුවකට පිළිතුරු සපයන්නේ කියන එක. එතකොට මේ ගැටලුවට යන ප්‍රථමව මම DFD0 ආශ්‍රිතව concepts ටික පොඩ්ඩක් මතක් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට DFD0 නැත්නම් අපි කියන context diagram ආශ්‍රිතව අපිට symbols ගැන කතා කරොත් අපිට symbols කිහිපයක් තියෙනවා. එතකොට symbols ටික ගත්තොත් අපිට දන්නවා සාමාන්‍යයෙන් සිස්ටම් එකක් රීප්‍රසන්ට් කරන්න අපි ත්‍රිකෝණාශ්‍රයක් භාවිතා කරනවා සිස්ටම් එකක් රීප්‍රසන්ට් කරන්න. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් එක්ස්ටර්නල් එන්ටිටි එකක් නැත්නම් බාහිරින් සම්බන්ධ වන කෙනෙක් නිරූපණය කරන්න නම් අපි භාවිතා කරන මෙන්න මේ වගේ ඕවල් ෂේප් සර්කල් එකක්. ඒතර මේකෙන් තමයි අපි එක්ස්ටර්නල් එන්ටිටි එකක් නිරූපණය කරන්නේ. ඒතර අපි සාමාන්‍යයෙන් කියනවා එක්ස්ටර්නල් එන්ටිටි එකක් රිපීට් වෙනවා නම් එකම එක්ස්ටර්නල් එන්ටිටි එක නැවත භාවිතා කරනවා අපි මේ වගේ ඉරක් භාවිතා කරලා නිරූපණය කරනවා මේක නැවත වාරයක් භාවිතා වුණු සිම්බල් එකක් බව නිරූපණය කරන්න. ඊට පස්සේ අපි දත්ත ගලා යාම සඳහා භාවිතා කරන මෙන්න මේ වගේ arrow head single headed arrow head එකක්. ඒ කියන්නේ තනි ඊහිසක් සහිත arrow head එකක් තමයි අපි භාවිතා කරන්නේ. සාමාන්‍යයෙන් අපි double headed arrow heads භාවිතා කරන්නේ නෑ. එතකොට අපි සාමාන්‍යයෙන් context diagram එක නිරූපණය කරනවා කියන්නේ බාහිර පාර්ශවයන් නැත්නම් අපි කියනවා external entities සහ system එක අතර දත්ත ගනුදෙනු සිදුවන ආකාරය. එතකොට මෙතනදී අපි system කියන එක ගැන කතා කරද්දී system එක තුල දත්ත ගලා යාමක් හෝ system එක තුල දත්ත ගබඩා කිරීම ආශ්‍රිත දේවල් අපි context diagram එකේදී කතා කරන්නේ නැහැ. ඇත්තටම අපි කතා කරන්නේ external entity එකක් system එකත් එක්ක කොහොමද මෙන්න මේ දත්ත හුවමාරුව සිදු කරන්නේ කියන එක. එතකොට මේක අපි කියනවා සාමාන්‍යයෙන් overview එකක් විදිහට තමයි අපි බලන්නේ system එකේ කොහොමද ගනුදෙනු නැත්නම් දත්ත හුවමාරු සිදු වෙන්න කියන එක. එතකොට අපි මේ ප්‍රශ්නය බැලුවොත් අපිට දීලා තියෙනවා draw a context diagram to show the operation of a star vision rentals described below adhering to the standards of SSADM. Clearly indicate external entities and data flows of your diagram. State any assumption that you have made. මොනවා හරි assumptions ඔයාලා කරනවා නම් ඒ assumptions ටික පැහැදිලිව නිරූපණය කරන්න කියන එක අපිට මේ ප්‍රශ්නේදී දීලා තියෙනවා. එතකොට අපි මේක බලාගෙන යන් star video rental loan videos to its customers. If a customer needs to borrow a video, he or she should produce membership card, payment and the title of the video. All the payments should be done using credit card used to open the customer account. Customer return the video after watching it. එතකොට අපිට මේකේ යම් කිසි කරුණු කිහිපයක් describe කරනවා. එතකොට අපිට මෙතන customer කෙනෙක් ඉන්නවා. එතකොට මේ customer කෙනෙක් අපි කියනවා යම් කිසි registration එකක් සිදු කරන්න අවශ්‍යයි. ඒ හා සම්බන්ධ personal details දෙන්න අවශ්‍යයි. ඊට පස්සේ ඒවා ආශ්‍රිතව අපි කොහොමද ගනුදෙනු කරන්නේ, membership එක ලබා ගන්න, කාඩ් එක කොහොමද ගන්න, වීඩියෝ එක බරෝ කරන්නේ කොහොමද, ඔන්න ඔය කියන කරුණු කිහිපයක් ගැන මෙතනදී විස්තර වීමක් සිදු වෙනවා. එතකොට අපිට ඊළඟට දෙනවා if a loaned video is overdue by a day, the customer credit card is charged and a reminder is sent. Until either the customer return the video or the charges are equal to the cost of replacing the video, reminders are sent and the credit card is charged. When a person needs to become a member, he or she should fill out a form including personal details and credit card details with the registration fee. Then the system issue a membership card. එතකොට ඔන්න ඔය කියන කරුණු ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒතර මෙතනදී අපිට පැහැදිලිවම දෙන්නෙක් ගැන කතා වෙනවා. එතකොට අපි දන්නවා අපිට සිස්ටම් එකක් තියෙනවා. සිස්ටම් එක තමයි star video rental loan rental කියන
සිස්ටම් එක. එතකොට මේ සිස්ටම් එක තමයි අත්‍තරම අපේ මෙතනදී ප්‍රධාන සිස්ටම් එක බවට පත් වෙන්නේ. ඊට පස්සේ මෙතනදී තව පාර්ශව දෙකක් ගැන කියවෙනවා. කස්ටමර් කෙනෙක් ගැන කියවෙනවා සහ ඊට පස්සේ අපිට අන්තිමට තිබුණා a person needs to become a member. එතකොට මෙතනදී අපිට පාර්ශවයන් දෙකක් ගැන කතා වෙනවා. එක පාර්ශවයක් තමයි membership එකක් බලාපොරොත්තු වෙ ඉන්න එක external entity එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍ය සලකනවා එක person කෙනෙක් විදිහට. ඊට පස්සේ අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඊළඟ පාර්ශවය තමයි customers. නැත්නම් අපිට කියන්න පුළුවන් member කෙනෙක් කියලා. ඒ කියන්නේ membership එකක් ගත්තු කෙනෙක්ට අපිට කියන්න පුළුවන් member කෙනෙක් කියලා. ඒතර අපිට පැහැදිලිවම මෙතන ඉන්නවා external entities දෙකක්. එතකොට එක external entity එක customer අනිත් external entity එක person. එතකොට මේ බාහිර පාර්ශවයන් ගනුදෙනු කරන්නේ මේ star video rental කියන සිස්ටම් එකත් එක්ක. එතකොට මේක ඉතාමත් පැහැදිලි පහසු ප්‍රශ්නයක්. අපි බලමු මේක කොහොමද නිර්මාණය කරගන්නේ කියන එක. එතකොට අපි ගත්තොත් මෙතනදී අපිට ප්‍රශ්නේ සිස්ටම් එක තියෙනවා. අපි මේ සිස්ටම් එක අපි ලියාගමු star video rental system. star video rental system. එතකොට මේක තමයි අපේ සිස්ටම් එක වෙන්නේ. එතකොට අපි මුලින්ම කස්ටමර් බේස් එක අඳින කලින් මම මුලින්ම අඳිනවා මෙන්න මේ person කියන external entity එකේ ගනුදෙනුව සිදුවන ආකාරය. එතකොට person කියන්නේ එක external entity එකක්. එතකොට person external entity එකේ තියෙන when a person needs to become a member, he or she should fill out a form including personal details. එතකොට personal details සම්බන්ධව details ටික අපි දෙන්න ඕනේ. එතකොට person person කියන කෙනා සිස්ටම් එකට අප්ලෝඩ් කරන්න ඕන personal details and credit card details with the registration fee. එතකොට මෙතනදී registration fee එකත් මෙයා දෙන්න අවශ්‍ය. අපිට registration fee එකත් මේකත් එක්කම සම්බන්ධ කරන්න පුළුවන්. මෙන්න මේ තුන දුන්නට පස්සේ අපිට කියනවා then the system issues a membership card. එතකොට මෙන්න මේකේ ඉන්නේ සිස්ටම් එක තුලින් සිස්ටම් එකකින් එනවා අපිට membership card එකක් ලබා දෙනවා කියලා අපිට කියනවා. එතකොට අපි මෙන්න මේක මේ ආකාරයෙන් නිරූපණය කරගත්තා. එතකොට අපි ඊළඟ ටික බැලුවොත් අපිට මුලින් දැන් අපි බලාගෙන යන් star video rental loan video to its customer. ඒක ඇවිල්ලා යාගේ සේවාවක්. ඒක අපිට ඇත්තටම අදාළ වෙන්නේ නැහැ. If a customer needs to borrow a video, he or she should produce membership card. එතකොට membership card එක අනිවාර්යෙන් දෙන්න ඕනේ සිස්ටම් එකට. payment and the title of the video. එහෙනම් ඔන්න අපිට එක සීනාරියෝ එකක් හම්බුණා. ඒතර අපි ගත්තොත් customer නැත්නම් ඔයාලට මේක member කියලා උනත් හඳුන්වන්න පුළුවන්. එයා මුලින්ම කරන්න ඕන එක තමයි එයාට යම්කිසි වීඩියෝ එකක් බරෝ කරන්න අවශ්‍ය නම් එයා දෙන්න ඕන membership card එක ඊට පස්සේ අපිට කියලා දෙනවා payment එක සහ title of the video. එතකොට all the payments should be done using the credit card used to open the customer account. එතකොට payment සිදු කරන්න ඕනේ මේ credit card එක ඔස්සේ. then අපිට කියනවා customer return the video after watching it. එතකොට මෙතනදී පැහැදිලිවම කියනවා payment should be done. payment කියන්නේ එතකොට යම්කිසි සේවාවක් customer විසින් අපි කියනවා යම්කිසි data flow එකක් එතන වෙන්න ඕනේ. ලබා ගන්න සේවාවක් තමයි customer නැත්නම් external entity එකක් සම්බන්ධ වෙලා සිදු කරන දෙයක්. එතකොට අපිට කියන්න පුළුවන් customer කෙනෙක් අපි කියනවා payment එකක් කරනවා payment using credit card එකක් using අපි කියනවා payment එකක් කරනවා. එතකොට payment එක කරාට පස්සේ අපි දන්නවා එතන මෙතනදී user හම්බ වෙනවා අපි කියනවා වීඩියෝ එක. නැත්නම් අපි කියනවා borrowing the video. එතකොට ඊට පස්සේ අපිට කියනවා customer return the video after watching it. එහෙනම් customer ආයි system එකට return කරන්න අවශ්‍යයි. එතකොට මෙතනත් වෙන්නේ data flow එකක්. අපි කියනවා returning the video. එතකොට ඔන්න අපි අපේ පළවෙනි සිනාරියෝ එක නිරූපණය කරගත්තා. ඊට පස්සේ if a loan video is overdue by a day, the customer credit card is charged. ඊට පස්සේ එතකොට ඒක සිස්ටම් එක තුල වෙන process එකක්. charge and the reminder is sent. එතකොට මේ reminder එක send කරන එක වෙන්නේ සිස්ටම් එක තුලින් external entity එකක් වෙත. එතකොට දැන් මම මෙතන
කස්ටමර්ම කියන එන්ටිටි එක ආයි පාරක් ගන්නවා. එතකොට මේ එකම එන්ටිටි එක මම දෙමත වාරයක් භාවිතා කරන නිසා මම මෙන්න මෙහෙම නිරූපණය කරනවා. මේ එකම එන්ටිටි එක තමයි අවස්ථා දෙකේම භාවිතා වෙන්නේ කියන එක. එතකොට මෙතන තියෙනවා a loan is when loan video is overdue by a day the customer credit card is charged and a reminder is sent. එතකොට මෙන්න මෙතනින් reminder එකක් send වෙනවා customerට. A reminder is sent to the customer. ඊට පස්සේ අපිට තියෙනවා reminder is sent until either the customer return the video or the charges are equal to the cost of replacing the video. Reminder are sent and the credit card is charged. එතකොට credit card එකෙන් charge වෙනවා. එතකොට credit card එකෙන් charge වෙන එක අපිට පෙන්වීමට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒක සිස්ටම් එක තුල වෙන process එකක් නිසා අපිට ඒක නිරූපණය කරන්න අවශ්‍ය නැහැ. හැබැයි අපි අර මෙතනදී customer විසින් payment එකක් initially කරනවා නම් අපි ඒක නිරූපණය කරනවා. මොකද එතන බාහිර පාර්ශවයක් සම්බන්ධ වෙන නිසා. හැබැයි මෙතන overdue එකක් වෙනවා නම් මෙයා පේමන්ට් එකට අනුරූපව CD එක රිටර්න් කරන්න නැත්නම් එතනදී අපි කියනවා ක්‍රෙඩිට් කාඩ් එකෙන් තමයි charge එකක් සිදු වෙන්නේ. ඒතර ඒක සිස්ටම් එක තුලයි සිදු වෙන්නේ. ඒතර මෙතනදී external entity එකක් ආශ්‍රිතව කිසිම ගනුදෙනුවක් සිදු වෙන්නේ නැහැ. ඒක නිසා අපි ඒක නිරූපණය කරන්න යන්නේ නැහැ. හැබැයි අපි මෙතනදී කියනවා reminder එකක් send කරනවා. සිස්ටම් එක තුලින් reminder එකක් send කරන නිසා අපි ඒක පැහැදිලිවම නිරූපණය කරන්න අවශ්‍ය වෙනවා. ඒතර අපි ඉතුරු කියන කරුණු ටික අපිට නිරූපණය කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක DFD1 එකට ගියා නම් තමයි නිරූපණය කරන්න අවශ්‍ය වෙන්නේ. මොකද ඒක සිස්ටම් එක තුල අන්තර් ක්‍රියාවලියක් විදිහට සිදුවන අවස්ථාවක් නිසා. අතට අපිට මෙතනදී නම් නිරූපණය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට තියෙනවා අවසාන කොටස අපි පර්සන්ගේ නීඩ්ෆුල් එක අපි පර්සන්ගේ කතන්දරය කතා කරලා අපි කොහොමද ඒක රිප්‍රසන්ට් කරන්නේ කියන එක. ඒතර අපිට මෙන්න මේ වගේ DFD0 එකක් නැත්නම් data flow diagram 0 එකක් context diagram එකක් කියලා අපි හඳුන්වන බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ නිරූපණයක් කරන විදිය. එතකොට අපි මෙතනදී විශේෂම දැක්කා බාහිර පාර්ශවයක් සහ සිස්ටම් එකක් අතර දත්ත ගනුදෙනු සිදු කරද්දී අපි දත්ත ගලා යාම නිරූපණය කරන්නේ සිංගල් හෙඩඩ් ඇරෝ හෙඩ් එකක් විතර. එක හිසක් සහිත ඊතලයක් තමයි භාවිතා කරන්නේ. ඒක මත අපි ලියනවා මොකක්ද ෆ්ලෝ වන ඩේටා එක. අපි සාමාන්‍යයෙන් නිරූපණය කරන්න ඕනේ කොයි ඩේටා එකද මෙතනදී ෆ්ලෝ වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපි ඩබල් හෙඩඩ් ඇරෝ හෙඩ් භාවිතා කරන්නේ නැහැ මේ විදිහට. මෙහෙම භාවිතා කරොත් වැරදි. අපි භාවිතා කළ යුත්තේ සිංගල් හෙඩඩ් ඇරෝ හෙඩ් එකක්. එතකොට අපි බාහිර පාර්ශව දෙකක් අතර යම්කිසි ආකාරයකින් ගනුදෙනුවක් සිදු වෙනවා නම් අපි ඒක නිරූපණය කරන්න ඕන කඩඉරි භාවිතා කරලා. ඒතර මතක තියාගන්න කඩඉරි භාවිතා කළා තමයි බාහිර පාර්ශව අතර දත්ත ගලා යාම අපි නිරූපණය කරන්න අවශ්‍ය වෙන්නේ context diagram එකක. context diagram එක බාහිර පාර්ශව අතර ගනුදෙනුව සිදු වෙන්න ඕන අපි කියනවා කඩඉරි භාවිතා කළා. එතකොට ඔන්න අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වුණා context diagram එක නිරූපණය කරන්නේ කොහොමද? අපි context diagram එකක පිළිතුරක් ගන්න කොහොමද? සහ ඒවා ආශ්‍රිත කරුණු අපි කියනවා rules. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වුණා. එතකොට දිනකට ගැටලුවක් වැඩසටහනේ 4 වෙනි වීඩියෝ එක තමයි මේ වීඩියෝ එක. ඒතර අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ context diagram එකක් කොහොමද හරියට ඇඳගන්නේ, ඒවා ආශ්‍රිත rules සහ regulations මොනවද, අපි කොහොමද දීලා තියෙන ගැටලුවක් හරියට analyze කරලා ඊට අනුරූපව context diagram එකක් ඇඳගන්නේ කියන එක. අතර අපි හෙටත් මේ වගේම තවත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. අතර මේ වීඩියෝ එකෙදිත් අපි මේ වගේම A level ICT paper එකේ එන වැදගත් කොටසක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අතර අද අපි සමුගන්නවා තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. මොකද අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන්න ගන්න තියෙන හොඳම ක්‍රමවේදය තමයි bell icon එක click කරලා notification button එක click කරලා තියාගන්න එක. එහෙනම් අද අපි සමුගන්නවා මේ දවසට ගැටලුවක් වැඩසටහනේ අවසානය.